ආයුබෝවන් හැමෝටම ICT and English with Dhanushka YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට Google Forms වල තවත් අලුත් ෆීචර් එකක් ගැන. එතකොට ගොඩක් කට්ටිය අහලා තිබුණා කොහොමද අපි හදපු ෆෝම් එකක් තව ටීචර් කෙනෙක් එක්ක ෂෙයා කරගන්නේ කියලා පුළුවන්ද කියලා. උත්තරේ පුළුවන්. right? එතකොට දැන් අපි Google Form එකට ගියාම මෙතන recent forms කියලා තැන on by anyone කියලා තියෙන්නේ default එකේ. ඒතර on by me කියලා තිබ්බොත් මට විතරයි අයිති වෙන්නේ. right? එතකොට on by anyone කියලා තිබ්බොත් අපිට share කරලා අනික් කට්ටියත් එක්ක මේක හුවමාරු කරගන්න පුළුවන්. ඒතර මම ඉස්සෙල්ලාම කරන්නේ මම මේ හදලා තියෙන form එකක් click කරනවා. ඒකල open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට කලින් මතක ඇති අපි add-ons ගැන වීඩියෝ කීපයක් මම ඔයාලට කියලා දුන්නා කොහොමද add-ons එකක් දාගන්නේ කියලා. අන්න එතනදීම තමයි අපි ඒ ගිය පාත් එකේම තමයි ගිහිල්ලා මේකට editors-ලා add කරගන්න යන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම මේකේ දකුණු පැත්තේ උඩ කෙළවර තියෙනවා තිත් තුනක්. එතන තියෙනවා more කියලා message එකක් එනවා. එතන click කරනවා. එතන click කරාම මෙතන message එකක් එනවා add collaborators කියලා. right? එතන මේ add collaborators කියන එකෙන් තමයි අපි editors-ලා add කරගන්න යන්නේ. එතකොට එතන ඇඩ් කරන email address වල කට්ටියට පුළුවන් මේ ෆෝම් එක edit කරන්න. ඒ වගේම එයාලට පුළුවන් මේ ෆෝම් එක තව කෙනෙක්ට forward කරන්න, shareable link එකක් ගන්න. අපි කරන වැඩ ඔක්කොම එයාලට කරන්න පුළුවන්. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ add collaborators කියන එක උඩ click කරන්න ඕනේ. හොඳයි. add collaborators කියන එක උඩ click කරාම මෙන්න මේ විදිහ window එකක් එනවා add editors කියලා. right? මෙතන පොඩි ඔයාලා settings වගේක් තියෙනවා. එතනින් අපිට පුළුවන් වෙනස්කම් කීපයක් කරන්න. ඒක මම කියලා දෙන්නම්. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන අපි add කරන නම හරි group එකක ඉන්න කට්ටිය හරි Google group එකක ඉන්න කට්ටිය ඔක්කොම එකපාර වුණත් දාන්න පුළුවන්. අදාළ කෙනාගේ email address එක දාන්න. එතකොට මෙන්න මෙතන click කරාම මේ විදිහ share with people settings කියලා එනවා. එතකොට editorsලාට මොනවද කරන්න පුළුවන්? permissions share කරන්න පුළුවන් වෙන edit කරන්න දාන්න පුළුවන්. ඒක අවශ්‍ය නැත්නම් මෙතන ටික් එක අයින් කරන්න පුළුවන්. viewers and commentators can see the option to download, print and copy. එතන download කරගන්න, print කරන්න, copy කරන්න ඒක restrict කරන්න පුළුවන්. මෙතන ටික් එක අයින් කරොත්. දැන් මම දෙකේම ටික් එක දාලා තියෙන්නේ. එතකොට මෙතන අපි email එතකොට මේ විදිහට email address එක type කරලා මෙතන තියෙනවා. දැන් අපි type කරනකොටම අපේ email address එක පෙන්නනවා මේ විදිහ. ඊට පස්සේ මෙතන done කියන එක තැන click කරනවා. email address එක add කරලා. එතකොට add editors කියලා නෑවිලා තියෙනවා. එතකොට done කියන එක උඩ click කරනවා. ඒක උඩ click කරාම මෙන්න මේ විදිහ message එකක් එනවා. window එකක් ඇවිල්ලා right? මෙතන notify people කියලා තියෙනවා. එතකොට එයාට අපි add කරා කියලා දැනගන්න එපයි. එතකොට මෙන්න මේ විදිහ message එක නිකන් තියෙනවා. ඔයාලට පුළුවන් message එකක් දාන්න. now you can edit this form, now you are an editor කියලා දාන්න පුළුවන්. right? එතකොට මෙතන edit කියලා option එක වැටලා තියෙන්නේ. දැන් මේක යවන එක්කෙනා තමයි ඕන විදිහට ඉන්නේ. ඊට පස්සේ අපි මේක send කියන බටන් එක උඩ click කරනවා. send කියන එක බටන් එක උඩ click කරාට පස්සේ send කියන බටන් එක උඩ click කරාට පස්සේ දැන් ඔන්න person added කියලා වැටෙනවා අපේ form එකේ මේ හරිය. right? එතකොට person add වුණා කියලා අපිට බලා ගන්න පුළුවන්. එතකොට දැන් අපි බලමු දැන් අපි යවපු එක්කෙනාට හරි යවපු එක්කෙනාගේ email එකට කොහොමද මේ එක ඇවිල්ලා තියෙන්නේ කියලා. එතකොට යවපු එක්කෙනාගේ email එකට මෙන්න මේ විදිහ email එකක් එනවා. දැන් මගේ email account එකෙන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට form shared with you possessive pronouns කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. right? ඒතර ඒක උඩ click කරාම එතකොට මේ විදිහ window එකක් එනවා. එතකොට email address එක වැටලා shared form කියලා වැටෙනවා. එතකොට දැන් මෙතන email address එක වැටලා has invited you to edit the following form කියලා edit කරන්න පුළුවන් කියලා form එකේ නමත් එක්ක මෙතන විස්තරේ වැටෙනවා. right? එතකොට ඕන කවුද කියලා වැටෙනවා. එතකොට අන්තිමට edit කරලා තියෙන මොන වෙලාවකද කියලා වැටෙනවා. දැන් 1 minute ago කියලා තියෙනවා. මම කලින් open කරපු හින්දා ඊට පස්සේ අපිට තියෙන මෙතන open කියන එක උඩ click කරන්න. මේ open කියන එක උඩ click කරාම form එක open වෙනවා. right? දැන් එතකොට මේ ඉන්නේ මං editor කෙනෙක් විදිහට. එතකොට අපිට පුළුවන් මෙතන තියෙන බටන් එක උඩ ක්ලික් කරන්න. බටන් එක උඩ ක්ලික් කරාම more කියන option එක එනවා.
එතන ක්ලික් කරාම ආයෙත් අර විදිහම ඇඩ් කලබරේටර්ස් කියලා වැටෙනවා. එතකොට මෙතනට ගිහිල්ලත් අපිට පුළුවන් එඩිටර්ස්ලා ඇඩ් කරන්න. දැන් අපිටත් පුළුවන් එඩිටර්ස්ලා ඇඩ් කරන්න. එතන ක්ලික් කරාට පස්සේ මෙතන වැටෙනවා ඇඩ් පීපල් කියලා. එතකොට මෙතන මගේ මම නෙව්වේ. එතකොට මගේ ඕන විදිහට පෙන්නනවා. එතකොට එඩිටර් කෙනෙක් විදිහට මම දාලා තියෙන ඊමේල් ඇඩ්‍රස් එක මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මට ඕන නම් මෙතන තව එක්කෙනෙක් ඇඩ් කරන්න පුළුවන්. ඇඩ් කරලා මෙතන done කියන තැන ක්ලික් කරන්න තියෙනවා. right? හොඳයි. දැන් එහෙනම් ඔයාලට පැහැදිලි ඇති කොහොමද එඩිටර් කෙනෙක් ඇඩ් කරගන්නේ කියලා. අපිට ටීචර්ස්ලා ගෲප් එකක් නම් ඔයාලා ඉන්නේ. ටීචර්ස්ලා ගෲප් එකේ ඊමේල් ඇඩ්‍රස් දාලා ඒ විදිහට ෂෙයා කරගන්න පුළුවන්. right? එතකොට තව කට්ටිය අහලා තිබ්බා කොහොමද මේ Google ෆෝම් එකට මේ විදිහේ තීම් එකක් දාගන්නේ? right? අපිට කැමති තීම් එකක් දාගන්න පුළුවන්ද කියලා. මේකටත් උත්තරේ පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ මෙතන තියෙනවා themes customize theme කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරාම මේ විදිහේ themes එනවා. image uploaded කියලා එන්නේ. එතකොට theme එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. මේ ඔයාලට පේනවා color එක change වෙනවා. එතකොට background color එකත් මෙතනින් අපිට වෙනස් කරගන්න පුළුවන්. right? image uploaded කියන තැන header එකේ තියෙනවා. එතකොට මෙතන work and school ඒ විදිහේ themes ගොඩාක් තියෙනවා illustrations. ඒතර upload කරන්න පුළුවන් අපිට. නැත්නම් අපිට laptop එකේ තියෙන photo එකක් මෙතෙන් add කරලා ගන්න පුළුවන්. upload කරන එකේදී browse ගිහිල්ලා අපිට තියෙන photo එකක් upload කරන්න පුළුවන්. photos කියන්නේ lab එකේ තියෙන photos වලින් අපිට පුළුවන් photo එකක් add කරගන්න. මෙතන themes එක එක themes තියෙනවා. themes වෙනස් කරලා අපිට පුළුවන් මේ අපිට කැමති theme එකක් මේකට add කරගන්න. එහෙනම් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කොහොමද අපි ටීචර්ස්ලා කීප දෙනෙක් එක්ක අපේ හදන ෆෝම් එක ෂෙයා කරගන්නේ කියලා. එතකොට Google Forms වල තවත් අලුත් දෙයක් එක්ක මම ඊළඟ වීඩියෝ එකකින් එනවා. එහෙනම් මේ විදිහේ වීඩියෝස් දෙකටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි Google quizzes සම්බන්ධයෙන් මම වීඩියෝස් ගණනාවක් කරලා තියෙනවා. ඒ ඔක්කොගේම description එකේ මම link ටික දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා ඒ ටිකත් බලන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.